AI එහෙමත් නැත්නම් artificial intelligence මේ වෙද්දී අන්තර්ජාලයේ ගොඩක් කට්ටිය ගොඩක් වීඩියෝස් මේ AI ගැන කතා කරලා තිනවා. ඔයාලා මේ විදිහට දන්නවා AI වලින් අපිට ඉතාම පහසුවේ ආර්ට් එකක්, ග්‍රැෆික් ඩිසයින් එකක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකත් එක්ක ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් වෙලා තිබ්බා මේ artificial intelligence එහෙමත් නැත්නම් මේ AI කියන තාක්ෂණය එනවත් එක්කම ග්‍රැෆික් ඩිසයිනර්ස්ලාට එයාලගේ ජොබ් එක නැති වෙයි කියලා. ඉතින් මේ ගැන මම දැක්කා විවිධ කට්ටිය විවිධ කාරණා කියලා දෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේක දැක්කේ ඊටාම නරක පෙරනිමිත්තක් විදියට. ඉතින් මමත් ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් විදියට ලොකු කාලයක් මේ ශාස්ත්‍රයේ වැඩ කරපු කෙනෙක්. ඉතින් මම මේ වෙද්දී motion graphic designer කෙනෙක් සහ full stack developer කෙනෙක් විදියට තමයි වැඩිපුර වැඩ කරන්නේ. හැබැයි මම graphic designer කෙනෙක් විදියට සෑහෙන ලොකු කාලයක් ශාස්ත්‍රයේ වැඩ කරලා තියෙනවා. ඉතින් මේකත් එක්කම මම මේ ගැන දරන්නේ ටිකක් වෙනස් මතයක්. ඒක සාමාන්‍ය අන්තර්ජාලයේ ගොඩක් කට්ටිය දරන මතයට වඩා ආත්පසීම වෙනස් මතයක් වෙන්න පුළුවන්. ඉතින් මේ වෙද්දී graphic designing කියන ශාස්ත්‍රය ඊටම සරලව අධ්‍යාපනයකට ලබන්න පුළුවන් ශාස්ත්‍රයක් බවට තමයි පත් වෙලා තියෙන්නේ. ඉතින් මේකත් එක්ක graphic designing කියන එක සාමාන්‍ය පාඨමාලාවකින් Photoshop, Illustrator වගේ විෂයන් කීපයක් ඉගෙන ගැනීමත් සමග graphic designer කෙනෙක් විදියට ඊටම පහසුවෙන් වැඩ කිරීමේ හැකියාව තියෙනවා. නමුත් මම විශ්වාස කරනවා මේ AI එනවත් එක්කම විශ්වාස කරනවා තවත් කෙනෙක් විශ්වාස කරනවා graphic designing කියන ශාස්ත්‍රය ඊටම සරල දෙයක් වේවි කියලා. හැබැයි මම මේක තරන්නේ ඒකේ අනිත් පැත්ත, ඒකේ අනිත් පදය මම විශ්වාස කරනවා graphic designing ශාස්ත්‍රය AI එනවත් එක්කම ඊටම සංකීර්ණ විෂයක් වේවි කියලා. ඉතින් මේ තාක්ෂණයන් ඒමත් එක්කම graphic designing ඉගෙන ගැනීම ටිකක් අපහසු කාරණාවක් වෙයි කියලා. හැබැයි මෙතනදී ඔයා විශිෂ්ටයෙක් නම් ශාස්ත්‍රය පිළිබඳ නිවැරදි අවබෝධයක් තියෙනවා නම් ඔයාට මේ AI කියන එක ඊටම හොඳ ටූල් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට ඊටම පැහැදිලි ඔයා graphic designer කෙනෙක් විදිහට මේ ශාස්ත්‍රයේ ඉස්සරහට යනවා නම් ඔයාට coding ගැන එහෙම නැත්නම් programming language එකක් පිළිබඳ web development ගැන ඒ වගේ ශාස්ත්‍රයන් කීපයක් පිළිබඳ අධ්‍යයනය කරන්න වෙයි. ඒ වගේම ඔයාට AI එක වැඩ කරනවා නම් ඔයාට prompt engineering prompt එක කොහොමද write කරන්නේ ඒ වගේ යම් තාක්ෂණික කරුණු කීපයක් ඔයාට අධ්‍යයනය කරන්න වෙනවා. ඉතින් මේකත් එක්කම තව කතාවක් ඔයාට මට කියන්න තියෙනවා. මේ වෙද්දී අපි ගොඩාක් කට්ටිය පාවිච්චි කරන්න පුරුදු වෙලා තිනවා මේ track software. ඉතින් මේ track software පාවිච්චි කිරීමට පාවිච්චි කරන අයට පුංචි රතු එළියක් දක්වන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයා track software නම් පාවිච්චි කරන්නේ මේ වෙද්දී ඔයාට මේ AI තාක්ෂණය එහෙම නැත්නම් මේ AI තාක්ෂණය එනවත් එක්කම ඔයාට මේ track software වලින් ඉවත් වෙන්න සිදු වෙනවා යම් කාලයක් ඇතුළත. මම කියන්නේ මේ අද ඊයේ වෙයි කියලා. මොකද ඉදිරියේදී මේ software සියල්ල ඔයාට වැඩ කරන්න අන්තර්ජාලය අනිවාර්ය වෙනවා. ඒ වගේම ඔයාට මෙයාලගේ cloud services access කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ කාරණාත් එක්ක ඔයාට තව දුරටත් මේ crack software එක පාවිච්චි කිරීම ටිකක් කරන්න අපහසු වෙනවා. ඒ වගේම ඔයා graphic designer කෙනෙක් විදිහට වැඩ කරනවා නම් ඔයාට ශාස්ත්‍රයේ අප්ඩේට් වීමට මේක ලොකු බාධාවක් වෙන්න පුළුවන්. ඉතින් AI කියන තාක්ෂණයේ graphic designer කෙනෙක් විදිහට එනවා නම් ඔයා දක්ෂ graphic designer කෙනෙක් නම් ඔයාගේ දක්ෂතාවය පිළිබඳ ඔයාට සැකයක් නැත්තම් ඉතින් ඔයාට මේ ගැන බය වෙන්න කිසිම කාරණාවක් නැහැ. ඉතින් මෙතනදී මම පුංචි දැනුවත් කිරීම කීපයක් කරා. මොකද අපිට track software වලින් ඈත් වෙන්න සිද්ධ වෙනවා. මේ AI තාක්ෂණයේ එමත් එක්ක. මොකද සමහර features අපිට නිවැරදි ආකාරයෙන් අපේ Photoshop එකේ නැත්නම් Illustrator එකේ නැත්නම් Lightroom එකේ වැඩ නොකරන්න ඉඩ තියෙනවා. මොකද මේ AI තාක්ෂණය ගොඩක් දුරට cloud එකත් එක්ක වැඩ කරන නිසා මේ cloud පහසුකම නිවැරදි genuine software එකක් පාවිච්චි කරන එක ඉතාම වැදගත් වෙනවා මේ cloud පහසුකම ලබා ගැනීමේදී. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලට මම කියපු කතාව ඉතාම පැහැදිලිව තේරුණා ඇති කියලා. ඉතින් මේක අපි හැම වෙලෙම අපි බලමු මේක අපිට ලැබිච්ච හොඳ අවස්ථාවක්. මොකද ඔයා graphic designer කෙනෙක් විදිහට ඔයාගේ ශාස්ත්‍රයේ ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා නම් මේ software එක හොට පුළුවන් සල්ලි දීලා ගන්න. ඉතින් මේ වෙද්දි ඊටාම සුළු මුදලකට මේ software මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින්
ඒ වගේම software companies බලාපොරොත්තු වෙනවා ඔයාලට මේක ඉතාම සුළු මුදලකට පාවිච්චි කරන්න දෙන්න. මොකද ඔයා මේ software එකෙන් වැඩ කරන එක එයාලටත් benefit එකක්. මොකද ලෝකෙ වැඩි පිරිසක් එයාගේ software එක වැඩ කරනවත් එක්ක එයාලට හැකියාව තියෙනවා මේ software එක ඉතාම සුළු මුදලකට ලබා දෙන්න. මම විශ්වාස කරනවා graphic designer කෙනෙක් විදියට මේ ශ්‍රේෂ්ඨයේ ඉදිරියට යන ඔයාට මම කියපු කාරණා ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝස් ගොඩක් අපි ඉදිරියට අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් subscribe කරන්න මගේ channel එකට. ඊට පස්සේ එහා පැත්තේ තියෙන bell icon එක press කරලා හැමදාම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝවක් අරගෙන ඊළඟ වැඩසටහනින් අපි හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.